සුබ දවසක් වේවා හැමෝටම. අද මම කියලා දෙන්න යන්නේ ගීතෙල් බිස්කට් ගෙදරදී ලේසියෙන් හදාගන්න පුළුවන් විදිහක් ගැන. ඇත්තට මේකට oven එකක් අවශ්‍ය වන්නේ නැහැ. අපි අද හදන්නේ ගෑස් ලිපේ තියලයි. දැන් ඔයගොල්ලන්ට පේනවා ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා මම දෙසරයක් දිය කරගත් ගීතෙල් සහ ගීතෙල් කියලා දාලා තිනවා. එක ගීතෙල් හැන්දක් ඝනට ගන්න. අනිත් ගිතෙල් කප් භාගේ උණුසුම් භාජනයක් මතු පිට තියලා උණු වතුරෙන් හෝ තියලා ඒක දිය කරගන්න. හොඳින් දිය කරගත්ත ගිතෙල් කප් භාගයක් තමයි මට අවශ්‍ය වෙන්නේ. දැන් බලමු අපිට තව අවශ්‍ය වන්නේ මොනවද කියලා. පාන් පිටි අරගෙන තිනවා මම. ඒ වගේම සීනි හොඳට බ්ලෙන්ඩ් කරලා කුඩු කරගෙන තිනවා. කඩල පිටි අරගෙන තිනවා. දැන් ඔයාලට පේන්නේ මේ ඝනට තියෙන ගිතෙල් හැන්ද. වගේම මම ලුණු අරගෙන තිනවා. බේකින් පවුඩර් අරගෙන තිනවා මම මෙතන. ඒ වගේම දැන් ඕගොල්ලන්ට පේන්නේ මේ දිය කරගත් ගිතෙල් ටික. දැන් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම පාන් පිටි ටිකට සීනි ටික දාගන්නවා. ඒ වගේම කඩල පිටි ටික දාගන්නවා. ලුණු හැඳි භාගයක් එකතු කරගන්නවා. බේකින් පවුඩර් ටික එකතු කරගත්තා. දැන් මේ හොඳින් මික්ස් කරගන්න ඕනේ. සීනි ලුණු හැමදේම කලවම් වෙන්න හොඳින් මිශ්‍ර කරගන්න. පුළුවන් නම් දෙසරයක් විතර මේක හලා ගත්තත් කමක් නැහැ. එතකොට හොඳට මිශ්‍ර වෙනවා. හොඳට මිශ්‍ර වුණ නැත්නම් තැන තැන ලුණු සීනි එක තැන හැපෙන්න ගන්නවා. ඊට පස්සේ මම උකුවට තියෙන මගේ ගිතෙල් හැන්ද එකතු කරගන්නවා. ඒකත් එකතු කරගෙන හොඳින් අනා ගන්න අවශ්‍යයි. දැන් මම දිය කරගත්ත ගිතෙල් ටික එකතු කරගන්නවා. එකතු කරගෙන දැන් මේ හොඳින් අනා ගන්නවා තලපයක් වෙන්න. ඕගොල්ලන්ට පුළුවන් අවශ්‍ය නම් මෙතනදී කිරි හැඳි දෙකක් එකතු කරගන්න. ෆ්‍රෙෂ් කිරි හරි එළකිරි හරි කිරි හැඳි දෙකක් එකතු කරගන්න. එකතු කරගත්තොත් බිස්කට් එකේ වෙනස අන්තිමට මම ඔයගලන්ට පෙන්නන්න. දැන් මම මේ අනාගත්ත මිශ්‍රණය ඔයගලන්ට පේනවා. මම මේකට කිරි එකතු කළේ නැහැ. දැන් මේ හොඳින් බෝලයක් ආකාරයට කුඩා අරගෙන හොඳින් ගුලි කරලා පැතලි කරලා මැද්දේ හිලක් තියෙන ආකාරයට තමයි මම හදාගන්නේ. අපි ලිපේ තියන්න ගන්න භාජනය ඇතුළට පාන් පිටි ටිකක් ඉහ ගන්නවා. එතකොට අඩිය ඇලවෙන බලන්න නැති හින්දා දැන් මේ ගුලියක් ආකාරයට හදාගෙන මම මැද්දට වියලි මිදි තියන්න ඕනේ හින්දා මේ හිලක් හදාගත්තා. දැන් මේ මං හදාගත්ත ටික ඔයගලන්ට පේනවා. මේ මැද්දට මම වියලි මිදි තියනවා. ඔයගලන්ට කජ්ජු අවශ්‍ය ඕන දෙයක් තියන්න පුළුවන්. දැන් මම භාජනයක් ලිපේ තියලා ඒකට ඇතුලින් ස්ටෑන්ඩ් එකක් වගේ එකක් තියලා ඒක උඩින් මේක තියනවා. අපි හදාගත්ත මිශ්‍රණය තියලා වහලා විනාඩි 10ක් විතර ප්‍රමාණයක් තිබ්බට පස්සේ ඔයගොල්ලෝ ඇරලා බලන්න ඔයගොල්ලන්ගේ බිස්කට් එක හැදිලාද කියලා. විනාඩි 10ත් 15ත් අතර මේක පිච්චිලා ඉවර වෙනවා. දැන් ඔයගොල්ලන්ට පේන්නේ මේ අවසාන නිමාව. මේක කැඩුවාම මේ වගේ හොඳටම පොඩි වෙන්න ඕනේ. පොඩි වෙනවා නම් ගිතෙල් බිස්කට් එක හරියටම ඇවිල්ලා තියෙනවා. මේ කිරි එකතු කරු නැති එක. ඒ වගේම දැන් ඔයගලන්ට පේන්නේ මේ කිරි එකතු කරපු එක මේක චුට්ටක් හයියයි. ඔයගලන්ට කැමති විදියකට කිරි එකතු කරලත් හදා ගන්න පුළුවන්. කිරි එකතු නොකරත් හදා ගන්න පුළුවන්. මේකට අපි ගිතෙලුයි කඩල පිටි එකතු කරලා තිනවා. මේක ගොඩක් ගුණාහාරයක්. පුංචි ළමයින්ට වගේම වැඩිහිටියන්ට හැමෝටම ගත යුතුම ආහාරයක්. පුංචි ළමයින්ට ඇත්තටම කෑමට දෙන්න ලේසි මේ වගේ දෙයක්. ඔයගොල්ලොත් හදලා රස විඳින්න.